සියලු දෙනාටම සුබ දවසක්. එහෙනම් මම ඔන්න අදත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ෂෝට් වීඩියෝ ගැන. ෂෝට් වීඩියෝ වල ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ ස්ක්‍රීන් එක. ඇයි ෂෝට් වීඩියෝ වල අපිට views එන්නේ නැත්තේ? එතකොට අපිට views ඇවිල්ලා එක්කෝ views 100ක් ඇවිල්ලා views 260ක් විතර ඇවිල්ලා එහෙමම නවතිනවා. මේකට හේතුව ඇයි ෂෝට් වීඩියෝ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ මගේ ෂෝට් වීඩියෝ වලට views ඇවිල්ලා තියෙන traffic sources. Channel page again, suggestion video, other YouTube, external and short feed. ඇයි making views ඇවිල්ලා නැත්තේ? මොකද්ද මේ short feed කියන්නේ? short feed කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති YouTube එකේ අපි සාමාන්‍යයෙන් YouTube එකේ short video බලනෝනේ. ඒකට auto video එනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති නිකන් auto video එනවා. දැන් අපි බලපු category නිකන් මේ පේනවා ඇති මේ short feed එක මේ පේනවා ඇති මේකට නිකන් auto video එනවා. බලන්න ඒකේ තියෙන වීඩියෝ කොච්චර views ඇවිල්ලා තියෙද? 11 million 1 million 1 million. එතකොට ඇයි අපේ වීඩියෝ වලට views ඇවිල්ලා එකපාරට views නවතින්නේ? මගේද views block වෙන්නේ? ඒ හැම දෙයක්ම මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මම දලසරහනක් ඇඳලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒවට හේතු කොහොමද අපි ඒක හදාගන්නේ views වැඩි කරගන්න. කට්ටියට තේරෙනවද මම කියනද? එහෙනම් මගේ channel එකට අලුත් නම් subscribe කරන්න, එවගේම comment කරන්න අමතක කරන්න එපා. මතක ඇතුව like කරන්න අමතක කරන්නත් එපා. මොකද ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝ බලන්න පුළුවන්. තව දෙයක් තමයි ඔයගොල්ලෝ short video දානකොට දාන්න ඕන විදියත් මම කියලා දෙන්නම් මේකේ. ඕකේ? එහෙනම් අපි මම කටුසරහනට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඕකේ? මම මේ paint එකෙන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. හරි. දැන් අපි බලමු මේ මම වීඩියෝ එකක් හදනවා. ඕකේ? මම මේ වීඩියෝ එක හදන්නේ අපි කියමු වැඩි නෙවෙයි 15 second. ඕකේ? මම වීඩියෝ එක හැදුවේ 15 second දිගට. ඒ කියන්නේ තප්පර 15ක් දිගට තමයි ෂෝට් වීඩියෝ එක හැදුවේ. ඉතින් මේ මගේ ෂෝට් වීඩියෝ එක දැන් තප්පර 15ක් හැදුවනේ. ඉතින් තප්පර 15 හොඳ වීඩියෝ එකක් නම් තප්පර 15ට මට views එන්න පුළුවන්. ඕකේ? මට views එන්න පුළුවන් අපි කියමු views 200ක්. දැන් views 200ක් එන්න මගේ අපි කියමු subscribe 1000ක් විතර ඉන්නා නම් මට views 200ක් විතර එන්න පුළුවන්. මොකද හැමෝම මගේ වීඩියෝ එක බලන්නේ නැහැ. ඔයගොල්ලෝ තේරෙනවද මං කියන දේ? හැමෝම මගේ වීඩියෝ එක බලන්නේ නැහැ. දැන් මේ වීඩියෝ එක තප්පර 15 වීඩියෝ එක හැමෝම බලනවා ඉවර වෙනකම්. ඒ කියන්නේ මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලලා තිනවා. ඉතින් ඉවර වෙනකම් බැලුවට පස්සේ YouTube එක ඇල්ගොරිතම් එක බලනවා මේ වීඩියෝ එක කට්ටිය ගොඩක් බලනවා. ඉතින් කට්ටිය ගොඩක් බලන හින්දා YouTube එකෙන් කරන්නේ මේක දැන් 200ක් අපේ subscribe පින්නෝනේ බැලුවා කියමු. ඉතින් තව 300කට විතර YouTube එකෙන් පෙන්නනවා. තව 300 විතර පේනවනේ. ඒ 300ත් බලන තප්පර 15ක් ඉවර වෙනකම්ම. ඒක තප්පර 15 වීඩියෝ. ඉතින් ඊට පස්සේ YouTube එකෙන් කරනවා තව මේක පෙන්නනවා 500කට විතර. මම මේ නිකන් එක්සැම්පල් එකක් දෙන්නම්. තව 500කට විතර පෙන්නන. ඉතින් දිගට බලන්න මේ වීඩියෝ එක viral වෙනවා. viral සමහර වෙලාවට views අපිට එන්න පුළුවන්. සමහර විට 1 million උනත් එන්න පුළුවන්. හරිද? 1 million views වලට උනත් යන්න පුළුවන්. මොකද මේක බලලා මේ වීඩියෝ එක ranking වෙනවා. තේරුණාද ඔයගොල්ලන්ට මං කියන දේ? මං කියන දේ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් ranking වෙලා තමයි එහෙම වෙන්නේ. ඒ මොකද මේ වීඩියෝ එක ගොඩක් කට්ටිය ඉවරනකම් බලපු හින්දා තමයි එහෙම රෑන්කින් වෙලා ෂෝට් ෆීඩ් එකට අපේ වීඩියෝ එක වැටෙනවා. ඔන්න රෑන්කින් වුණා වීඩියෝ. ඕකේ. එතකොට අපිට views එන්නේ නැත්තේ. ඕකේ. අපි වීඩියෝ එකක් හදනවා. වීඩියෝ එක ඔන්න මම මෙතනින් බෙදනවා. බෙදලි ඉවර වෙලා මේක තප්පර 6ක් බලනවා. ඕකේ. තප්පර 6ක් බැලුවට YouTube එකකින් 200කට විතර ඔන්න YouTube එකෙන් මේ වීඩියෝ එකත් 200කට විතර පෙන්වනවා. ඕකේ.
200කට විතර YouTube එකෙන් වීඩියෝ එක පෙන්වනවා. පෙන්වලා බලනකොට මේ වීඩියෝ එකෙන් භාගයයි බලලා තියෙනවා. ඔයගොල්ලෝ පේනවා ඇති මේ වීඩියෝ එකෙන් භාගයයි බලන්නේ මේ චුට්ට විතරයි බලන්නේ දැන්. සම්පූර්ණ බලන්නේ නැති YouTube එක බලනවා. මේ වීඩියෝ එක රෑන්කින් කරන්නේ නැහැ. මේ වීඩියෝ එක රෑන්කින් කරන්නේ නැති හේතුව මේකේ කට්ටිය බලන්නේ නැහැ. views 200යි දුන්නේ. ඒ කියන්නේ YouTube එකෙන් ප්‍රොමෝට් කර 200 විතර. ඊට පස්සේ කට්ටිය බලන්නේ මේ වීඩියෝ එක වෙන්නේ ඩවුන් වෙනවා. ඊට පස්සේ මෙතනදී views 200ට මේක ස්ටක් වෙනවා. ඒ කියන්නේ views 200යි ඇවිල්ලා ඊට එහාට views එන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක කට්ටිය බලලා තින්නේ තප්පර 6යි. මොකද විනාඩි 15 වීඩියෝ තප්පර. ඒ කියන්නේ මේ වීඩියෝ එක වැඩක් නැහැ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ඕකේ. මෙහෙම දෙයක් වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ කියන්නේ දැන් අපි කියමු මේ වීඩියෝ එක දැන් තප්පර 6නේ බැලුවා. ඉතින් කාලයක් යනකොට අපි කියමු අවුරුද්දක් විතර ගියාට පස්සේ මේක ටිකක් මේ හරියට වැඩි වෙනවා. වැඩි වෙලා මේක තප්පර 14ක් සමහරට බලන්න පුළුවන්. ඔන්න බලන්න ගත්තට පස්සේ ආපහු අපේ වීඩියෝ එකට views එන්න ගන්නවා. තේරුණාද? අපේ වීඩියෝ එකට views එන්න ගන්නවා 500යි ඔන්න 1000යි වැඩි වෙනවා. අන්න එහෙම රෑන්කින් වෙන්නත් පුළුවන්. අන්න ප්‍රධානම හේතුව මේක තමයි. අපිට වෙන ප්‍රධානම හේතුව තමයි අපේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න නැති හින්දා තමයි රෑන්කින් වෙන්නේ නැත්තේ. වීඩියෝ එක ඩවුන් වෙලා අන්තිමට මගදී ස්ටක් වෙන්නේ. ඕකේ. දැන් ගොඩක් කට්ටියගේ වීඩියෝ වලට සෑහෙන views එන හේතුව ඉතින් අර ගොඩක් views එන හේතුව තප්පරේ 15 වීඩියෝ එක ඔක්කොමලා බලලා තමයි 1 million 2 million 14 million 16 million ඉතින් මිලියන් ගානට views එන්නේ. ඉතින් මේ ඔක්කොම බලලා YouTube එකෙන් කරන්නේ මොකද්ද? මේක ගොඩක් රෑන්කින් කළා ෂෝට් ෆීඩ් එකට දාලා ඕගොල්ලන්ට ගොඩාක් views එනවා. සෑහෙන්න views එවිලා වීඩියෝ එක රෑන්කින් වෙනවා. ඔන්න ඕක තමයි වීඩියෝ එකක් රෑන්කින් වෙන්නේ කොහොමද? ෂෝට් වීඩියෝ අපිට views එන්නේ නැත්තේ views එන්නේ නැති වෙන්නේ. හරිද? ඒ මම තප්පර 15 වීඩියෝ එකක් ගැන ඕගොල්ලන්ට කිව්වේ. දැන් අපි බලමු තප්පර 60ක වීඩියෝ එකක් කොහොමද රෑන්කින් වෙන්නේ කියලා. තප්පර 60ක් කියන්නේ විනාඩියක්. දැන් මම මේ හදලා තියෙන වීඩියෝ එක විනාඩියේ වීඩියෝ එකක් හදලා තියෙනවා. ඕකේ 1 minute වීඩියෝ එකක්. ඉතින් දැන් මේ වීඩියෝ එක ඔන්න බලනෝ කට්ටිය බලනෝ අපි කියමු මේ හරියෙන් මේක බලලා තිනු 40 second. ඕකේ ඔන්න දැන් බලලා තිනු 40 second. ඕකේ 40 second. ඕකේ 40 second. ඒ කියන්නේ විනාඩියකට අඩුවෙන් කට්ටිය බල. ඊට පස්සේ YouTube එකෙන් කරන්නේ මොකද්ද? YouTube එකෙන් කරන්නේ මේක 1000කට විතර පෙන්නනවා. views 1000ක් විතර එනවා. ඔන්න ඇවිල්ලා ඉතින් දැන් මේක කට්ටිය දිගටම බලනවා. හෙට වෙනකොට තව බලනවා. කට්ටිය තව බලනවා. මේක අඩු වෙන්නේ 40 සෙකන්ඩ්ම තමයි. ඊට පස්සේ YouTube එකෙන් අර වගේම YouTube එකෙන් කරන්නේ මොකද්ද? ඔන්න views 2000ක් දෙනවා. ඕකේ views 3000ක් දෙනවා. රෑන්කින් වෙනවා. YouTube අපේ ෂෝට් වීඩියෝ එක ගොඩාක් රෑන්කින් වෙනවා. රෑන්කින් වෙලා අන්තිමට 1 million වලට වෙනකන් යන්නත් පුළුවන්. 2 million 3 million රෑන්කින් වෙලා වීඩියෝ එක වයිරල් වෙනවා. ඕකේ ඔන්න ඔකයි වෙන්නේ. ඉතින් දැන් මේ වීඩියෝ එකම හරිද? අපි කො මේ වීඩියෝ එකම දැන් අපේ මේ වීඩියෝ එකම විනාඩියක් බැලුවා කියමු. ඕකේ 60 second බලමු. ඉතින් මේක හෙට වෙනකොට මම එක්සැම්පල් එක කියන්නේ මගේ යාළුවන්ට වෙච්ච දෙයක්. හෙට වෙනකොට ඉතින් views 19k නෝ හරිද 20k නෝ අනිද්ද වෙනකොට එහෙම වීඩියෝ එක ගොඩාක් රෑන්කින් වෙලා අපිට views එනවා හොගාලා.
ඔන්න වීඩියෝ එකක් වෛරල් වෙලා. වීඩියෝ එකක් වෛරල් වෙලා ඊට පස්සේ ඕගොල්ලන්ට සමහර විට subscribe එන්නත් පුළුවන්. subscribe 400ක් එන්න පුළුවන්. subscribe 1000ක් එන්න පුළුවන්. එක වීඩියෝ එකයි ඕන. ඔයගොල්ලන්ට රෑන්කින් වෙන්න එක වීඩියෝ එකයි ඕන. හරිද? ඕක තමයි ඒ කියන්නේ YouTube එකේ ඇල්ගොරිතම් එකෙන් කරන්නේ. ඉතින් අපි ඕක තේරුම් ගන්න ඕන. ඒක හේතුව අපිට views එන්නේ නැති. මොකද ගොඩක් කට්ටිය අහලා තුන ඇයි short video වලට අපි දැම්මහම views එන්නේ නැත්තේ කියලා. ඔන්න ප්‍රධාන හේතුව views එන්නේ නැති. හරි? ඉවර නෑ තාම බලන්න. ඉවරනකම් බලන්න මේක. දැන් මේක මම ඔයගොල්ලෝ පෙන්නුවේ විනාඩි 40ක් නේ. දැන් අපි මේක ගත්තොත් හරිද? මේ වීඩියෝ එක මේ විනාඩි 10යි බලලා තියෙන්නේ. මෙතන 10යි. ඕකේ? සෙකන්ඩ්. තප්පර 10යි මේක බලලා තියෙන්නේ. තප්පර 10ක් බැලුවට මේ වීඩියෝ එකට මොකද වෙන්නේ? ඔයගොල්ලෝ හිතන්නේ මොකද? views එන්නේ 12යි. views 8යි. මොකද අපේ වීඩියෝ එක ෂෝට් ෆීඩ් එකට දාන්නේ නැහැ. YouTube එකෙන් දාන්නේ නැහැ. මොකද YouTube එක බලනවා මේක ඇල්ගොරිතම් එකෙන් බලනවා. මේකට views එන්නේ නැහැ. තේරුමක් නැහැ මේ වීඩියෝ එක දාලා. දැන් ඔයගොල්ලෝ එක්සැම්පල් එකක් දෙන්න මගේ වීඩියෝ එක මේ. තේරෙනවද මේ? views 260 subscribe 3යි ආවිලා තින්නේ. මේ රිවිව් එකත් බොහොම පොඩ්ඩයි. මේ දැනුත් කට්ටිය බැලුවට සජෙක්ෂන් වීඩියෝ වලින් බලලා තින්නේ මේ ෂෝට් ෆීඩ් එකට වීඩියෝ එක දාලා නැහැ මගේ වීඩියෝ එක. ඉතින් ෂෝට් වීඩියෝ එකට දාලා නැහැ කියන්නේ වීඩියෝ එක රෑන්කින් වෙන්නේ නැහැ. වීඩියෝ එක කවදාකවත් රෑන්කින් වෙන්නේ නැහැ. දැන් ෂෝට් ෆීඩ් එකට දැම්මනම් වීඩියෝ එක අනිවාර්යෙන් මේ විදිහට රෑන්කින් වෙන්න ඕන මේ 1 million මේ වීඩියෝ මේ බලන්න. පටස් වැඩි ලොකු ලෙන්ත් එකක් නෑනේ. පටස් ගාලා වෛරල් වෙනනේ. බලන්න වීඩියෝ එකත් හැටියට තමයි මේ thumbnail එකටත් එක්ක මේ 11 million. තේනැති. ඉතින් ඔයගොල්ලෝ එක තේරුම් ගන්න ඕන ෂෝට් වීඩියෝ වලට කොහොමද ලොකුවට views එන්නේ කියලා. ඉතින් බලන්න ෂෝට් වීඩියෝ වලට ඔයගොල්ලෝ දානකොට ඒ වගේ වීඩියෝ දාන්න ඉතින් ටිකක්. වීඩියෝ දැම්මොත් රෑන්කින් වෙලායි මේ 116යි මිලියන්. ඉතින් මේක ෂෝට් ෆීඩ් එකට ඇවිල්ලා තියෙන. ෂෝට් ෆීඩ් එකට ඒගොල්ලෝ දාලා රෑන්කින් කරනවා. දිගටම රෑන්කින් වෙනවා. ඉතින් මේ ඇවරේජ් ඔයගොල්ලෝ බලනකො මගේ ඇවරේජ් කීයක්ද බලලා තින්නේ කියලා මේ ඔඩියන්ස් ඇවරේජ් view direction මේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මගේ ඇයි මේ 30 second මේ විනාඩියේ මේ මේකේ තියෙන්නේ තප්පර 50ක වීඩියෝ එකක් මේ තප්පර 30යි බලලා තියෙන. ඉතින් ඒක තමයි මගේ වීඩියෝ එකට views එන්නේ හේතු මේ පේන ඇති මේ සම්පූර්ණයෙන්ම බහැලා තියෙන්නේ. ඉතින් ඕක තමයි ප්‍රධාන හේතු අපිට views එන්නේ නැති. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් අපිට views ගන්න හොඳ වීඩියෝ එකක් හදන්න ඕන. ඔයගොල්ලෝ තේරෙන්නේ නැති මං කියන දේ. හොඳ වීඩියෝ එකක් හදන්න. හොඳ වීඩියෝ එකක් හදලා හදන්න විනාඩියක එකක් හොඳ එකක් හදනවා නම් තප්පර 15ක හොඳ වීඩියෝ එකක් හදන්න. තප්පර 15ක හොඳ වීඩියෝ එකක් හදන්න. හැබැයි හොඳ වීඩියෝ එක කට්ටිය මගින් මේ හරියෙන් බලන්න සෙට් කරන බලන්න try කරන්න. මෙන්න මේ වෙනකන්වත් බලන්න. අන්තිම වෙනකන් වීඩියෝ එක බලන්න පුළුවන් වෙන්න ෂෝට් වීඩියෝ හදන්න, ෂෝට් වීඩියෝ දාන්න. නැත්තම් ඔයගොල්ලට views එන්නේ නැත. නැත්තම් views 14යි 2යි බිඳුවයි සමහර කට්ටිය views එහෙම එන්නේ නැහැ. සමහර කට්ටිය ෂෝට් වලට views එන්නෙම නැහැ කියලා. මොකද ඔයගොල්ලගේ subscribe 1000ක් හිටියොත් ඉතින් ඒ කට්ටිය බලාවේ. ඒ කට්ටිය බලලා ඕනනම් views 200ක් ඒවි ඕනනම් views 600ක් ඒවි ඊට එහා එන්නේ නැහැ. ඉතින් එහා එන්නේ නැහැ. වීඩියෝ එක ස්ටක් වෙලා මේ වගේ මගේ වගේ වීඩියෝ එක අන්තිමට ෂෝට් ෆීඩ් එකට වැටෙන්නේ නැහැ. වීඩියෝ එක නවතින ඉතින් හිටපු ගමන් තමයි එන්නේ මේ views 260යි. ඔච්චර තමයි. තේරුණාද මං කියන දේ? ඉතින් ඔයගොල්ලට හොඳම දේ හොඳ වීඩියෝ හදන්න. ඔයගොල්ලෝ දන්නේ thumbnail එක ඒකේ සිලෙක්ට් කරනකොට thumbnail එක best movement එකේ සිලෙක්ට් කරන්න කට්ටියට ටක් ගාලා බලපු ගමන් ක්ලික් කරන්න වෙන්නේ. මොකද ෂෝට් වීඩියෝ කියන්නේ ෂෝට් වීඩියෝ වෙන්න ඕන. මම නම් අනුමත කරන්නේ විනාඩියකට වඩා අඩු ඒවා හදන්න කියලා. තප්පර 15 වීඩියෝ හැදුවනම් ඔයගොල්ලන්ට පුළුවන් සුපිරියටම views ගන්න. views අරගෙන අයි ගේමක් ගහ ගන්න පුළුවන්. ගොඩක් කට්ටිය ඔයගොල්ලෝ දන්නවා ඇති. වීඩියෝ හදනවා
ෂෝට් වීඩියෝ විතරක් ෂෝට් වීඩියෝ වලින් විතරක් හදලා ෂෝට් වීඩියෝ විතරක් හදලා channel monetization කරගෙන සල්ලි හම්බ කරන කට්ටියත් ඔයගොල්ලෝ දන්නව ඇති. ඕකේ. තව පොඩි දෙයක් කියන්න ඕන මේක මේ වීඩියෝ එකට අදාළ නැහැ. ගොඩක් කට්ටිය අහලා තිබුණා කොහොමද watch time එක ඒ කියන්නේ watch time check කරන්න watch time 4000 කොහොමද අපි බලන්නේ කියලා. අවුරුද්දක් ඇතුළතද කියලා. අවුරුද්දක් ඇතුළත කියන්නේ ආපස්සට. හරිද? ඕගොල්ලෝ මේ මගේ සමරි එක පෙන්නන්නේ දවස් 28කට. ඕගොල්ලෝ හැම වෙලේම මොන හරි ඇනලයිස් චෙක් කරනකොට YouTube එකට ගිහිල්ලා මේ මගේ මේක පෙන්නන්නේ දවස් 28කට. මෙතනින් ඕගොල්ලෝ සිලෙක්ට් කරන්න ලයිෆ් ටයිම් නැත්තම් ලයිෆ් ටයිම් නෙමෙයි last 365 day. අන්න එතන සිලෙක්ට් කරන්න. අන්න එතකොට ඕගොල්ලන්ට පෙන්නයි ඕගොල්ලෝගේ watch time හරියට කීයටද channel එකේ apply කරනකොට අන්න එතනින් last 365 days කියලා select කරලා බලන්න. එතකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝගේ channel එකේ watch time ගාන monetization කරන්න apply කරනකොට. තේරෙන්නේ නැති මං කියන දේ. මම comment ගොඩක් කට්ටිය දාලා තුනා. මම ඒගොල්ලන්ට කිව්වා වීඩියෝ එකක් දාන්න ඕන වීඩියෝ එකක් දාන්න වෙලාව නැහැ. මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා නම් ඔයාට ඒක බලා ගන්න පුළුවන් කොහොමද check කරන්න කියලා last 365 days. ඒ කියන්නේ අන්තිම අවුරුදු ගාන මෙතනින් select කරන්න. හරිද? lifetime දාන්න එපා. lifetime දාන්න එපා. last කියලා දාලා check කරන්න. ඒතර ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් watch time එක කොච්චරද apply කරන්න කලින්. මං හිතනවා ඔයගොල්ලන්ට වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. short video වලට අපිට views මගදී නවතින ඒක තමයි ප්‍රධාන හේතුව. කට්ටිය බලන ප්‍රමාණය වෙනවා මගදී නවතිනවා. short feed එකට වැටෙන්නේ නැති හේතුව ඒක මගදී නැවතිච්ච හින්දා නිකන් click කරාට එහෙම views එන්නේ නැහැ. අන්තිම වෙනකන් click කරලා බලන්න ඕනේ. එතකොට තමයි views එකට අපිට වැඩිපුර එන්නේ. හරිද? තව දෙයක් කියන්න ඕන කට්ටිය verify කරනකොට mobile number දාලා verify කරනවා. ඒ verify කරන කට්ටියට change කරන්න mobile number එක change කරලා බලන්න හැමතිස්සෙම කරන්න යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ සත් දෙක තුනක් ඉන්න වෙනවා. ආපහු verify කරන්න. page එක verify කරනවා නම් ගොඩාක් හොඳයි. ඒක ලේසි. තේරුණාද? එහෙනම් තව දේවල් තියෙනවා මම කමෙන්ට් වලින් ඒගොල්ලන්ට ආන්සර් දෙන්නම්. ඒ වගේම මම WhatsApp නම්බර එක දාන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් මට WhatsApp කරන්න voice එකක් දාන්න මොන හරි ප්‍රශ්නයක් තියෙනවා. ෆොටෝ එකත් එක්ක දාන්න. ඒකට මම ඔයගොල්ලන්ට උත්තර දෙන්නම් පුළුවන් වෙලාවට. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි. හමුවලුත් වීඩියෝ එකකින්. yes